ආයිබෝන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නාව මගේ අලුත් මලුත් පාඩමක් තරම්. ඉතින් මේක විශේෂ පාඩමක්. ඉතින් නිකන් හිතන්න ඔයගොල්ලෝ කට්ටියක් ඉන්න තැනකදී කවුරු හරි ඇවිල්ලා වගේ ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් ඇහුවා කියලා. ඉතින් එයා හදන්නේ ඔය අමාරුවේ දාන ඔයාව අපස්ථාවයටපත් කරන් තමයි හදන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවක් හම්බ වුණොත් ඒ වගේ අවස්ථාවක් උදා වුණොත් මොකද කරන්නේ? කටවහන් ඉන්නවද? එහෙම කටවහන් ඉන්න එපා. මොකද ඔයා සමහර වෙලාවට ඉංග්‍රීසි දැනන් ඉන්න පුළුවන්. ඉංග්‍රීසි දැනන් ඉන්නවනම් කමක් නැහැ. ඔයා යත් කතා කරන්න no problem. එතකොට ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නේ. ඉතින් එතකොට ඔයාට කතාව කරගෙන යන්න පුළුවන්. හැබැයි ඔයා හිතනවා ඉංග්‍රීසි මුකුත්ම දන්නේ නැහැ. ඉතින් ඒ වගේ වෙලාවකදී කවුරු හරි ඔයාගේ ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් ඇහුවා කියලා බය වෙන්න එපා. ඔයා ඔයාගේ පර්සනැලිටි තියාගන්න. ඒ කියන්නේ ඔයා ඔයාගේ විදිහට ඉන්න. තේරුණාද? ඔයා සිංහල විතරයි වෙන්න පුළුවන් දන්නේ නැත්නම් දෙමළ විතරයි වෙන්න පුළුවන් දන්නේ. කමක් නැහැ. ඔයා ඔයාගේ මව් භාෂාවෙන් කතා කරන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි බැරි වුණා කියලා මේ ලැජ්ජ වෙන්නේ නැහැ. ඔයාව කොන් වෙන්නේ නැහැ. තේරුණා නේද? හැබැයි සමහරක් මිනිස්සු ඉන්නවා ඔයාව අමාරුවේ දාන්න බලාගෙන ඉන්නවා හැම තිස්සෙම. තේරුණානේ? හැබැයි මෙන්න මේ ක්‍රමේ පාවිච්චි කරන්න. ඔයා ඔන්න ඉංග්‍රීසි දන්නේ නැහැ. ඔයාගෙන් කවුරු හරි ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහනවා. එතකොට ඔයා ඉංග්‍රීසි ටික පාඩම් කරගන්න ඔයා එයාට උත්තරයක් දෙන්න පුළුවන් විදිය. තේරුණාද? ඒ කියන්නේ සරලවම මේ වාක්‍ය ටික පාඩම් කරලා තියාගන්න. කවුරු හරි ඔයාගෙන් ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් ඇහුවොත් එයාට උත්තර දෙන්න. මොනවද මේ උත්තර දෙන්න පුළුවන් කියන්නේ? මෙහෙමයි. අපිට දැන් එයා ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහුවම අපි ඉංග්‍රීසි දන්නේ නැති හින්දා අපිට කතාව කරන් යන්න බෑ යත් එක්ක. එතකොට අපිට කියන්න පුළුවන් ඉංග්‍රීසියෙන්ම අනේ මේක මේ ඉංග්‍රීසි කතා කරන වෙලාවක් නෙමෙයි. මම මේ වෙලාවේ ඉංග්‍රීසි කතා කරන්න කැමති නැහැ. ඔයාට මගෙන් ප්‍රශ්න අහන්න ඕන නැත්නම් ඔයාට මාත් එක්ක කතාව කරන් යන්න ඕන නම් සිංහලෙන් කතා කරන්න නැත්නම් දෙමළෙන් කතා කරන්න. එතකොට අපි දෙන්නටම කතාව කරන් යන්න පුළුවන්. අනේ සමා වෙන්න. ඉතින් අන්න එහෙම ඉංග්‍රීසියෙන්ම ඔයා කිව්වහම එයාට එතකොට එයා දැනගන්නවා මෙයාටත් ඉංග්‍රීසි පුළුවන්. හැබැයි මෙයා කතා කරන්න කැමති නැහැ කියන එක. තේරුණානේ? එතකොට එයා එක්ක සිංහලෙන් කතා කරේ නැත්නම් කතා නොකර ඉඳි. තේරුණානේ? ඒ කියන්නේ කවුරු හරි ඔයාව ලැජ්ජ කරන්න එනවා නම් කටවහන් ඉන්න එපා. ඔයත් ඒ විදිහටම කරන්න. ඒ කියන්නේ මං කියන්නේ මේ පලිගන්න යන්නේ එහෙම දේවල් නෙමෙයි. රයිට්? ඒව වැරදියට තේරුම් ගන්න එපා. මම කියන්නේ කවුරු හරි කට්ටියක් ඉන්න තැනකදී ඔයාව ලැජ්ජ කරන්න එනවා නම් ඔයා කටවහන් ඉන්න එපා. හරිද? ඔයත් එයා විදිහට උත්තරේ දෙන්න. තේරුණාද? මොකද මේ ඉංග්‍රීසි බැරි වුණා කියන්නේ මේ ලැජ්ජ වෙන්න ඕන කාරණයක් නෙමෙයි. ඉංග්‍රීසි කියන්නේ මේ පොඩි දෙයක්. තේරුණාද? අන්න ඒකයි මට ඔලුවට දාන්න ඕනේ. මනුස්සකමයි තියා ගන්න ඕනේ. තේරුණාද මගේ යාළුවන්ට? අපි දැකලා තියෙනවා සමහර තැන්වලදී මේ ඉංග්‍රීසි පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඒ වගේ තැන්වලදී මේ ඉංග්‍රීසි කතා කරන්න ඕනේ නැහැ. හැබැයි සමහරක් මිනිස්සු ඉන්නවා මේ ඉංග්‍රීසියෙන් කතා කරලා නිකන් අනිත් මිනිස්සුන්ව පහත් කරන්න හදනවා, පා ගන්න හදනවා. එහෙම ඒ වලට සැලින්න එපා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මෙන්න මේ වාක්‍ය ටික පාඩම් කරගන්න. මේ වාක්‍ය ටික පාඩම් කරගන්න. මේ දෙන්නේ මට ඕන වාක්‍ය ටිකක්. ඉතින් මගේ ලොන්ට පුළුවන් මේ වගේ වාක්‍ය ටිකක් හදාගෙන පාඩම් කරලා තියාගන්න. ඉතින් ඔයාට ඉංග්‍රීසි පුළුවන් නම් මේව පාඩම් කරන්න දෙයක් නැහැ. නිකම්ම ඔයාගේ කටින් එළියට දාන්න පුළුවන්. තේරුණාද? ඉතින් එහෙනම් දැන් බලමු මොනවද මේ වාක්‍ය ටික කියලා. මේක ටිකක් ලස්සනට එන්නත් ඕනේ. හරි නැචරල් විදිහට, හරි ලයිව් විදිහට එන්න ඕනේ. තේරුණා? නිකන් මේක මේ නිකන් ඔහේ කියන් ගියා කියලා වැඩක් වෙන්නේ නැහැ. තේරුණාද? හොඳ ෆීල් එකේ කියන්න ඕනේ මේ ටික. තේරුණා නේද? ඉතින් අපි බලමු මේ මොනවද වාක්‍ය ටික කියලා. මුලින්ම තියෙන්නේ බලන්නකො excuse me miss, excuse me sir, excuse me miss නැත්නම් excuse me sir. මේ miss sir කියන එක හැමතිස්සෙම use කරන්න ඕගොල්ලෝ. මොකද්ද මේ miss sir කියන්නේ? අපි මේක ගෞරවයක් දීලා අනිත් කෙනාට කතා කරන්න ඕනේ. ඒ කියන්නේ පිරිමි කෙනෙක්ට කතා කරනවා නම් sir කියලා කතා කරන්න. ඊට පස්සේ ගැහණු කෙනෙක්ට කතා කරනවා නම් miss කියලා කතා කරන්න. එහෙම කතා කරාම ඇත්තට මේක ඒ කෙනාට ගෞරවයක් දීලා තමයි අපි කතා කරන්නේ. තේරුණා නේද? ගොඩක් වෙලාවට පිටරට මිනිස්සු දිහා බලන්න ඒගොල්ලෝ හැමතිස්සෙම ඔහොම ගෞරවයක් දීලා තමයි කතා කරන්නේ. තේරුණාද? excuse me sir, excuse me miss. Excuse me sir නැත්නම් excuse me miss. I don't want to speak with you in English at this moment. I don't want to speak with you. මට ඔත් එක කතා කරන්න ඕනේ නැහැ. I don't want to speak with you. කොහොමද in English ඉංග්‍රීසියෙන් at this moment. ඒ කියන්නේ මේ වෙලාවේ නැත්නම් at this time ඔය දෙකම පාවිච්චි කරන්න පුළුවන්. I don't want to speak with you in English at this moment. This is not the right time to speak English. This is not the right time to speak English. This is not the right time. මේ හරි වෙලාව නෙමෙයි. This is not the right time to speak English. ඉංග්‍රීසි කතා කරන්න හරි වෙලාව නෙමෙයි. තේරුණාද කොහොමද කියන්නේ? This is not the right time to speak English. ඊට පස්සේ තියෙනවා if you want to talk with me. ඔයාට මාත් එක්ක කතා කරන්න ඕන. If you want to talk with me. ඔයාට මාත් එක්ක කතා කරන්න ඕන නම් please use our mother tongue. Mother tongue කියන්නේ මේ මව් භාෂාවට mother tongue මව් භාෂාව මීට කලින් මම උගන්වලා තියෙනවා. නැත්තම් native language කියන්නත් පුළුවන්. තේරුණාද? please use our mother tongue. අනේ කරුණාකරලා අපේ මව් භාෂාව පාවිච්චි කරන්න. අපේ භාෂාව පාවිච්චි කරන්න. කරුණාකරලා අනේ අපේ භාෂාව පාවිච්චි කරන්න. please use our mother tongue. මේ please කියන එක. please use our mother tongue. right? please use our mother tongue. අන්න එහෙම ඉන්න ඕනේ. please use our mother tongue. sorry for the inconvenience. අපහසුතාවයට සමා වෙන්න කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් ඔය ටික කිව්වහම එයාගෙත් හිත රිදෙනවා. අන්න ඒකට සමා වෙන්න කියලා කියන්නේ. sorry for the inconvenience. අපහසුතාවයට මේ inconvenience. sorry for the inconvenience. ඔන්න ඔය ටික කියන්න කවුරු හරි වත් එක ඉංග්‍රීසියෙන් එකපාරට කතා කරන්න આવොත් කට්ටියක් ඉන්න තැනකදී නැත්නම් තනියෙන් ඉන්නකොට හරි කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔහොම කිව්වහම එයා
ආපහුවත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්නේ නැහැ. එයා සිංහලෙන් කතා කරා. එයා සිංහල දන්නවනේ. නැත්නම් එයා දෙමළ දන්නවනේ. හරිද? මං කියන්නේ මේ මව් භාෂාව. දෙගොල්ලොම මව් භාෂාව දන්න හින්දා එයා තමන්ගේ මව් භාෂාවෙන් කතා කරන්නේ නැත්නම් කතා නොකර ඉඳී. තේරුණා නේද? ඉතින් ඒ වගේ මිනිස්සුන්ට ඒ වගේ කරන්න. එතකොට කවදාවත් ඔයාට අපහසුතාවයටපත් වෙන්නේ නැහැ. කට්ටියක් ඉස්සරහා. තේරුණාද? හැබැයි අපි කටවහන් හිටියොත් එයා එහෙම අහනකොට අපි නිකන් බය වෙලා වගේ කොන් වෙලා වගේ නිකන් අනේ අම්බෝ ඔහොම කියාගෙන හිටියොත් මොකද වෙන්නේ? දාඩිය දාගෙන. එතකොට ලැජ්ජ වෙනවා. හරිද? එහෙම වෙන්න ඕනේ නැහැ. තමන්ගේ කට පාවිච්චි කරන්න හැම වෙලාවකදීම. තේරුණානේ? ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් ඇහුවොත් ඉංග්‍රීසියෙන් උත්තරයක් දීලා දාන්න. එතකොට අපව කතා කරන්නේ නැහැ. තේරුණාද? මේ ටික කියන්න මේ ටික කියලා ඔයා සිංහලෙන් එයත් එක්ක කතා කරන් යන්නේ. එයා සිංහලෙන් අපව කතා කරන්න ආවොත්. තේරුණාද? බලන්න අපව එක සැරයක්. දැන් මෙතන සර් හරි මිස් හරි ඕනම එකක් දාන්න පුළුවන්. බලන්න අපව එක සැරයක්. Excuse me sir. I don't want to speak with you in English at this moment. This is not the right time to speak English. If you want to talk with me, please use some other tongue. Sorry for the inconvenience. තේරුණාද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය විදියට හොඳටම අපෙන් මේ නැචරල් විදියට එන්න ඕනේ මේ ටික. තේරුණා නේද? මේ ලස්සන්ට එන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ පාඩම හැමෝටම වටනවා ඇති කියලා. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ට මේ ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන් මගේ නංගි රුමිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත්. යන්නේ channel එකට අනිවාර්යයෙන්ම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන් ගෙදර ඉඳන්ම. ඉක්මනින් අපි අලුත් මලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.